දැක්ක ගොඩක් දේ ලිය වුණා. අත් දෙකට තිරිඟ දාන්න බැරි වුණා. මිස් වෙච්ච දෝවල් ඔහෙ ටික ටික තියෙනවා. හිත රිදවීම දුක් වීම නම් එපා. එක තැනකින් තව තැනකට යමින් කඩසාප්පු බැංකු හැමදේම දුටිමි. හන්දිය ළඟ හල කරන වෑමි වෙනදා දැක නැති සැට වසක් සුමති මට නම් මාමා සුමතිට සැට වසක්. කටේ දත් හතරයි ඒකත් මැද හිඩැස් මලු දෙක ගත් එකේ සැනසුමක්. හොය හොයා යනව දැන් සය මසක්. දරුවෝ 10 ලොකු පුතුන් හයයි දුවල හතර හතරතට වෙලයි. බිරිඳත් මැරුණේ දුක් විඳලයි මොනව කරන්නද මාගේ කරුමේ තමයි. මාගේ තරුණ කාලේ උන් උස්මහත් කරා උන්ගේ තරුණ කාලේ අප අහක දමා. උඹලාට කරදර බාධක එන්න එපා බුදු සරණයි පිහිටට දේව ලෝකේ පවා. දෙවියන් වඩිනවා අපේ පැතුම නම සිහිය අවදා හොයාගෙන තාත්තා ආ පයින්ම යන්නම වෙනවා. බෝ සෙවණේ දවස දවස ගෙවනවා නිමවන නිවනට ලං වෙනවා. Yeah බොම්. ඔන්න ඕක තමයි අපේ රටේ තත්ත්වේ. දරුවෝ ගොඩයි ඒත් සුමති මාමා තනි වේ. සල්ලි නෑ තමයි ඒත් අපිව හැදුවේ වැදුවේ. උන්ගේ හිතේ හයයි හදවතේ මහා ආදරේ. ඒ කණි නහල මේ කණි පිට කරා දහා. උඹලටත් වෙන්නේ ඕක තමයි.